ඔයාගේ වැවිලාද? උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. වවා ගන්න ඉන්නේ දවස් දෙකකින් තුනකින් ඔයාගේ මේ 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 Hi hi, how are you? Fine. කොහෙද යන්නේ? ඉස්සරහට යනවා හොඳයි දෙක. ඔයාගේ වැවිලාද? වැවිලාද? ආ රැවුල මචං රැවුල. රැවුල රැවුල කපනවා. රැවුල ඒත් මදි මෙතන චුට්ටක් මදි මෙතන මදි. ඔයාට ආස නැද්ද වවන්න? වවන්න ආසයි. ආසාවක් තියෙනවා. දැන්ම ඔයාට ප්ලෑන් එකක් දෙන්නද වවන්න? හරි දෙන්නකෝ. පොඩි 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 ඔයිල් එකක් තියෙනවා. හරිද? මේක මෙහෙම ගහගන්න තියෙන්නේ මේ දෙපැත්ත ගහලා වවා ගන්න තියෙන්නේ දවස් දෙකකින් තුනකින් ඔයාගේ රැවුල මේ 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 ජොබ් එක අත්හරින්න වෙනවා. ජොබ් එක අත්හරින්න. අවුරුදු දෙක තුනක් යනකම් වවන්න වෙන්නේ නෑ. අවුරුදු දෙක තුනක් වෙද්දිනේ ඊට පස්සේ අපි බලමු. දැන් ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න. දැන් ෆලෝ කරන්න ඕනේ මම කියන පේජ්. අද මං දෙනවා ගිෆ්ට් එකක්. ඔයා යූස් කරන්නේ නැතත් හරි ඔයා යාළුවෙක් හරි දෙන්න ඕනේ. TikTok ඉන්නවද ඔයා? BL ශ්‍රී ලංකා කියලා ගන්න. මෙයා දැන් ෆලෝ කරලා තිබ්බේ නෑ. දැන් තමයි ෆලෝ කර. හරි මෙයාට දෙනවා ගිෆ්ට් එකක්. ඔරිජිනල් බියර්ඩ් ඔයිල් එක. ඔයාට වටිනාකම තියෙන බියර්ඩ් ඔයිල් එක වගේ යාළුවෙක්ට හරි දෙන්න. රැවුල නැති යාළුවෙක්ට දෙන්න. සමහර කට්ටිය කෙල්ලොන්ට කොර වෙලා ඉන්නවනේ රැවුල නෑ කියලා. ඒ කට්ටියට දෙන්න. නැත්තම් ඔයා අවුරුදු දෙකකින් පස්සේ අපිට කෝල් එකක් දෙන්න. මේ ඔයිල් එක ගන්න පුළුවන්. එහෙනම් පරිස්සමෙන් ගිහිල්ලා එන්න. Good luck. එහෙනම් දැන්ම ෆලෝ කරලා තියාගන්න. මටත් රැවුල නැතුව හිටියේ. මමත් ඒක තමයි ගන්නේ. ඒට අනිත් එකත් වැවෙන. එහෙනම් bye bye, see you guys.